Phrasal verb එකක් කියන්නේ මොකද්ද? Phrasal verbs කියලා කියන්නේ වචන කිහිපයක් එකතු වෙලා විශේෂයෙන් වචන දෙකක් එකතු වෙලා හැදෙන තනි තේරුමක් දෙන verb එකකට තමයි phrasal verb එකක් කියලා කියන්නේ. ඉතින් මම phrasal verbs ඕන තරම් මේ channel එකෙන් කතා කරලා තියෙනවා. අද කතා කරන්නේ ව්‍යාපාර සම්බන්ධයෙන්. නැත්නම් ඔයා රැකියාවක් කරනවා නම් රැකියාව සම්බන්ධයෙන් වඩාත්ම වැදගත් වෙන phrasal verbs 30ක් ගැන. ඉතින් ඔයා කැමති නම් ටිකක් ගැඹුරින් advanced විදියට English ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා ඉගෙන ගමු මොනවද මේ phrasal verbs 30 කියලා. Number 1 carry on. Carry on කියලා කියන්නේ යම් කිසි දෙයක් දිගින් දිගටම කරගෙන යනවා කියන එක. හිතන්නකො දෙයක් නවත්තලා දිගින් දිගටම අපි කියන්නේ continue කරගෙන යනවා කියලා. දෙයක් continue කරගෙන ආපහු නැවත නැවතත් කරගෙන යනවට තමයි carry on කියලා කියන්නේ. He moved to Kandy to carry on his work. move වෙනවා කියලා කියන්නේ එක තැනක ඉඳන් තව තැනකට පදිංචියට යනවා කියන එක. ඔහු එක තැනක ඉඳන් තව තැනකට පදිංචියට ගිහිල්ලා තියෙනවා. කොහෙටද ගිහිල්ලා තියෙන්නේ? ඔහු නුවරට ගිහිල්ලා තියෙනවා. ඔහුගේ වැඩ ටික දිගින් දිගටම නැත්නම් වැඩ කරගෙන යන්නට. He moved to Kandy to carry on his work. Close down. Close down කියන එකේ තේරුම මොකද්ද? Close down කියන්නේ වැඩ නවත්තලා දානවා කියන එක. හිතන්නකෝ ආයතනයක් තියෙනවා. ඒ ආයතනයේ වැඩ කරන එක නිෂ්පාදනය නවත්තලා දානවා. අපි කියන්නේ close down කියලා. උදාහරණය බලන්න. The firm has decided to close down its Maharagama branch. ආයතනයක් තියෙනවා රට වටේ branches තියෙනවා. branches කියලා කියන්නේ ශාඛාවලට. ඉතින් මේ ආයතනය තීරණය කරලා තියෙනවා වහලා දාන්න මහරගම ශාඛාව. Look forward to. Look forward to කියලා කියන්නේ අනාගතයේ මොනවා හරි ලැබෙයි කියලා බලාපොරොත්තුෙන් සතුටින් ඉන්නවා. අපි මේ දේ බලාපොරොත්තුෙන් ඉන්න ගොඩක් සතුටින් කියන එක තමයි look forward to කියලා කියන්නේ. උදාහරණයක් බලන්න. We look forward to hearing from you soon. අපි මොකක් හරි වාගෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා නම් ඒ පිළිතුර අපිට සුබදායි දෙයක් නම් අපි බලාගෙන ඉන්නේ ඔයාගෙන් සතුටුදායක උත්තරයක් ලැබෙනකම්. We look forward to hearing from you soon. Note down. Note down කියන්නේ මොකක්ද? යම් කිසි දෙයක් ලියා ගන්නවට තමයි note down කරගන්නවා කියලා කියන්නේ. ඉතින් බිස්නස් වල ඕන තරම් දේවල් තියෙනවානේ. notebook එක note down කරගන්නවා නැත්නම් lap එක වෙන්න පුළුවන් ඕනම තැනක note down කරගන්නවට තමයි note down කියලා කියන්නේ. Her answers were noted down on the notebook. ඇගේ උත්තර ටික ඔක්කොම ලියාගෙන තිබුණේ notebook එකේ. Step down. Step down කියන එකේ තේරුම මොකක්ද? ව්‍යාපාර මට්ටමින් බලනකොට step down කියලා කියන්නේ ඔයා රැකියාවෙන් ඉවත් වෙනවා. එහෙම නැත්නම් ඒ තනතුරෙන් අයින් වෙනවට තමයි step down කියලා කියන්නේ. The chairman was forced to step down due to ill health. chairman කියලා කියන්නේ ආයතනයේ ප්‍රධානියට. ආයතනයේ ප්‍රධානියට බල කරලා තිබුණා එයාට අයින් වෙන්න කියලා. ඒකට හේතුව තමයි එයා හොඳ තත්ත්වයෙන් නෙමෙයි හිටියේ. එයා හිටියේ අසනීප තත්ත්වෙ නිසා එයාට බල කළම තදින්ම කියලා තිබ්බ ඔයා මේකෙන් අයින් වෙන්න කියලා. take off. take off කියන්නේ මොකක්ද? යම්කිසි ව්‍යාපාරයක් ඉතාමත්ම වේගෙන් ඉක්මනින් ජනප්‍රිය වෙනවා නම් සාර්ථක වෙනවා නම් අපි කියන්නේ take off එකක් කියලා. මේ තේරුම් ගොඩක් තියෙන වචනයක්. මේක ව්‍යාපාරික මට්ටමින් ගත්තොත් phrasal verb එකක් විදියට අපිට take off කියන එකේ තේරුම ගන්න පුළුවන් ඒ විදියට. Her business has really taken off. ඇයගේ ව්‍යාපාරය ඇත්තටම සාර්ථක වෙලා තියෙන්නේ. සැබවින්ම සාර්ථක වෙලා තියෙන්නේ අතිශයින්ම. take up. take up කියලා කියන්නේ මොකක් හරි ස්ථානයක් වෙන්න පුළුවන්. මොකක් හරි දෙයකින් ඒ ස්ථානය පුරවනවට. ඉතින් ස්ථානයක් වෙන්නත් පුළුවන්, දෙයක් වෙන්නත් පුළුවන්. මේ උදාහරණේ නම් තියෙන්නේ පරිගණකයේ තියෙන ඩිස්ක් එකක් ගැන. These files take up a lot of disk space. මේ files ටික මේ disk space එකේ ලොකු ඉඩක් ගන්නවා කියලා තමයි කියන්නේ. හිතන්නකෝ ඔයාගේ space එක තියෙන්නේ GB 500ක් කියලා. ඉතින් මේ file වලින් GB 100ක් විතර ගන්නවනම් ලොකු ඉඩක් ගන්නවා කියන එකෙන් අපිට ගන්න පුළුවන්. take up කියන්නේ මොකක් හරි ඉඩක් පුරවනවට. way up. way up කියලා කියන්නේ සලකා බලනවට. මොකක් හරි දෙයක් පිළිබඳව සලකා බලනවට අපි කියන්නේ consider කරනවා කියලා. ඉතින් way up කියලා තමයි කියන්නේ. You should weigh up the advantages and disadvantages of each type before buying. අපි මොකක් හරි මිලදී ගන්න යනවා. මෙතන කියන්නේ ඔයා අනිවාර්යයෙන්ම සලකා බලන්න ඕනේ වාසි සහගත දේවල් advantages ඒ වගේම ඒකේ තියෙන අවාසි මොනවා හරි එකිනෙක භාණ්ඩ ටිකක් මිලදී ගන්න කලින් ඔයා ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ කියලා තමයි කියන්නේ. backup. backup කියන එකේ තේරුම ඔයා මේ වෙනකොටත් දන්නවා. ඉතින් backup plan එකක් තියාගන්න කියලාත් අපි කියන්නේ. backup කියන්නේ තොරතුරු වල copy එකක්. එහෙම නැත්නම් පිටපතක් තියාගන්නවා කියන එක. හිතන්නකෝ ඔයාලඟ file තියෙනවා. ඒක තව තැනක copy කරලා තියාගන්න එක ගොඩක් හොඳයි. backup කියන එකේ තේරුම තමයි යන්නේ ඒක. It's a good idea to back up your files onto a memory stick. memory stick එකක් කියලා කියන්නේ SD card එකකට හොඳ අදහසක්. ඔයාගේ files ටික memory card එකක් දාලා තියෙන එක copy කරලා තියාගන්න එක හොඳ අදහසක්. carry out. carry out කියලා
කියන්නේ මොකක් හරි වැඩක් කරනවා එහෙම නැත්නම් විශේෂයෙන්ම දෙයක් කළා අවසන් කරනවා කියන එක තමයි carry out කියන එකේ තේරුම. The building work has carried out by a local contractor. Local contractor කෙනෙක් කියලා කියන්නේ කොන්ත්‍රාත්තුකරුවෙක්. ඒ කියන්නේ මේ ප්‍රදේශයට අයිති කොන්ත්‍රාත්තුකරු විදේශ කෙනෙක් නෙමෙයි. building එකේ මේ ගොඩනැගිල්ලේ වැඩ කරගෙන ගියේ local contractor කෙනෙක්. Get on කියන්නේ මොකක්ද? යම් කිසි දෙයක් ආරම්භ කළා කරගෙන යනවා නැත්නම් ව්‍යාපාරයක් ආරම්භ කළා කරගෙන යනකොට තමයි get on කියලා කියන්නේ. She told us to get on with our work. ඇය අපිට උපදෙස් දුන්නා. ඇය අපිට කිව්වා අපේ වැඩ පටන් අරන් කරගෙන යන්න කියලා. Keep up with කියලා කියන්නේ මොකක් හරි අනුගමනය කරනවා යම් කිසි දෙයක් follow කරනවා කියන එක තමයි keep up with කියලා කියන්නේ. We try to keep up with what's happening about financial news. Financial news කියලා කියන්නේ මූල්‍යමය news වලට. මූල්‍යමය සම්බන්ධයෙන් තියෙන පුවත් වල තමයි financial news කියලා කියන්නේ. හිතන්නකෝ බදු වැඩි වීම සම්බන්ධයෙන් ඔයාට අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා business එකක් කරනකොට. ඉතින් we try to keep up with කියලා කියන්නේ අපි උත්සාහ කරනවා අර මූල්‍ය වෙළඳ පොලේ වෙන වෙනස්කම් එක්ක අනුගමනය කරමින් අපේ දේවල් කරගෙන යන නැත්තම් මොකක්ද වෙන්නේ කියලා අපි අවධානයෙන් ඉන්න. setup කියන එකේ කෙලින්ම තේරුම ගත්තොත් එම් ව්‍යාපාරයක් ආරම්භ කරනවට තමයි setup කරනවා කියලා කියන්නේ. The group plans to set up an import business. මේ ව්‍යාපාර ආයතන සමූහය තීරණය කරනවා එහෙම නැත්නම් සැලසුම් කරනවා ආරම්භ කරන්න ආනයන ව්‍යාපාරයක්. go through කියලා කියන්නේ නරක කාලයක් ලබනවා කියන එක. මේ දවස්වල ගොඩක් අමාරුයි නම් අපි මේ go through කරගෙන යන්නේ නරක කාලයක්. experience something bad. ඉතින් නරක දෙයක් experience කරන එක තමයි go through එකක් කියලා කියන්නේ. We can't really imagine what our company is going through. අපිට ඇත්තටම හිතා ගන්නවත් බෑ මේ දවස්වල අපේ ආයතනයේ තියෙන නරක තත්ත්වය. හිතන්නකො රටේ තත්ත්වය අවුල් නිසා ආයතනය කඩා වැටෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකදී අපිට කියන්න පුළුවන් go through එකක් කියලා. find out කියලා කියන්නේ තොරතුරු ගවේෂණය කරනවා කියන එක. මොනවා හරි අලුතෙන් තොරතුරු හොයනවා කියන එක තමයි find out කියලා කියන්නේ. Can you find out what our customers think of their local bus service? ඔයාට හිතන්න පුළුවන්ද නැත්නම් ඔයාට හොයාගන්න පුළුවන්ද අපේ පාරිභෝගිකයෝ මේ local bus service එක ගැන මොනවද හිතන්නේ කියලා. call off කියලා කියන්නේ යමක් අවලංගු කරලා දානවා, cancel කරලා දානවා. හිතන්නකො meeting එකක් වෙන්න පුළුවන් cancel කරලා දානවා. English වලින් කියන්නේ call off කියලා. With the weather worsening, they have called off their field trip. කාලගුණ තත්ත්වය අයහපත් වෙච්ච නිසා ඒගොල්ලෝ තීරණය කළා අර චාරිකාව අවලංගු කරලා දාන්න. call back කියලා කියන්නේ කාට හරි ආපහු call කරන එකට තමයි call back කියලා කියන්නේ. I'll call you back when I've heard something about interview. මම ඔයාට ආපහු කතා කරලා කියන්නම් මොනවා හරි දෙයක් දැනගත්තොත් මේ interview එක සම්බන්ධයෙන්. deal with කියලා කියන්නේ මොනවා හරි දෙයක් පාලනය කරනවා. එහෙම නැත්නම් මොකක් හරි ප්‍රශ්නයක් විසඳන්න ඒකත් එක්ක ගැටෙමින් ඉන්න එකට තමයි deal with කියලා කියන්නේ. I spend the morning dealing with my emails. උදේ වරුවම ගත කළේ මගේ ඊමේල් බලමින් මම. drop in කියලා කියන්නේ කොහේ හරි සංචාරය කරන විශේෂයෙන්ම කෙටි වෙලාවකට වෙන්න පුළුවන්. I will drop in tomorrow morning. මං හෙට උදේ එන්නම්. I will drop in tomorrow morning. fill out කියලා කියන්නේ මොනවා හරි ෆෝම් එකක් වෙන්න පුළුවන්. ඒ ෆෝම් එක පුරවනවට තමයි fill out කියලා කියන්නේ. It took me several hours to fill out the application form. application form එක පුරවන්න මට පැය කිහිපයක් ගත වුණා. hold on කියන්නේ wait කියන එකම තමයි. ටිකක් රැඳිලා ඉන්න කියන එක කොහොමම ඉන්න කියන එක තමයි hold on කියන්නේ. We will hold on another minute. Then we'll have to go. අපි තව විනාඩියක් කොහොම බලමු. ඊට පස්සේ අපිට යන්න පුළුවන්. join in කියන්නේ participate කරනවා. එහෙම නැත්නම් සහභාගී වෙනවට තමයි join in කියලා කියන්නේ. We would be eager to join in projects of that sort. අපි ගොඩාක් කැමති ඒ ජාතිය නැත්නම් ඒ විදිය ව්‍යාපෘති වලට සම්බන්ධ වෙන්න. lay off කියලා කියන්නේ සේවකයන් ඉවත් කරලා දානවා. අපි කියන්නේ fire කරනවා කියලා. lay off කියලා තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ ව්‍යාපාර සම්බන්ධයේදී. They have had to cut back production and lay off workers. එයාලට සිද්ධ වුණා ප්‍රොඩක්ෂන් එක අඩු කරන්න, නිෂ්පාදනය අඩු කරන්න, ඒ වගේම සේවකයෝ සේවයෙන් ඉවත් කරලා දාන්න. put back කියන්නේ යමක් කල් දානවා, ඩිලේ කරනවා,
postpone කරනවට තමයි put back කියලා කියන්නේ. The meeting has been put back to next week. රැස්වීම ඊළඟ සතියට කල් දාලා තියෙන්නේ. run out of කියන්නේ යම් කිසි දෙයක් ඉවර වෙනවා හිඟ වෙනවට. Many companies are running out of money. හුඟක් ව්‍යාපාරවල මේ දවස්වල මුදල් ඉතාමත් අඩුවෙන් තමයි තියෙන්නේ. sort out කියන්නේ මොනවා හරි දෙයක් සංවිධානය කරගන්නවා පිළිවෙලට සකස් කරනවා කියන එක. අපි කියන්නේ organize කරනවා කියලා. I need to sort out the mess on my desk. හිතන්නකෝ ඔයාගේ මේසේ අවුල් වෙලා හැම තැනම බඩු දාලා මට ඕන එක sort out කරගන්න පිළිවෙලට තියාගන්න. ඉතින් ඉංග්‍රීසි වලින් sort out කියන්නේ අන්න ඒක ව්‍යාපාර මට්ටමේදී මට ඕනේ මේ අවුල් වෙච්ච මේසය නිවැරදි කරගන්න, සංවිධානය කරගන්න, සකස් කරගන්න. take on කියන එකේ තේරුම තමයි සේවකයෙක් සේවයේ යොදවනවට. ඔයාට මොකක් හරි වැඩක් දීලා ඔයාගෙන් වැඩක් ගන්න එකට තමයි take on කියලා කියන්නේ. We are not taking on any new staff at the moment. මේ වෙලාවේ නම් හරිම අමාරුයි. මේ වෙලාවේ නම් අපි කිසිම කෙනෙක් අලුතෙන් සේවයේ යොදවන්නේ නැහැ. take over කියන්නේ පාලනයට නතු කරගන්නවා. හිතන්නකෝ ලොකු ව්‍යාපාර ආයතනයකින් පොඩි බිස්නස් එකක් සල්ලි වලට අරගෙන පාලනය කරනවට තමයි take over කියලා කියන්නේ. IBM is taking over the smaller company. IBM කියන ආයතනය කුඩා ආයතනයක් අරගෙන ඒක take over කරනවා, පාලනය කරනවා. cut back කියන්නේ යමක් අඩු කරනවා කියන එක reduce කරනවා කියලා අපි කියන්නේ cut back කරනවට. Several major hospitals are cutting back on staff at the moment. ප්‍රධාන පෙළේ රෝහල් කිහිපයක්ම අඩු කරලා තියෙනවා එයාලගේ සේවක මණ්ඩලය. go under කියන එකේ තේරුම තමයි bankrupt වෙනවා. එහෙම නැත්නම් බුන්වත් වෙනවා, බංකොලොත් වෙනවා කියන එක. The firm will go under unless business improves. ව්‍යාපාර වර්ධනයක් උනේ නැත්නම් ව්‍යාපාරයේ සාර්ථක උනේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ ආයතනය බුන්වත් වෙයි. එහෙම නැත්නම් බංකොලොත් වෙයි කියලා තමයි කියන්නේ. එහෙනම් guys next video එකෙන් ඉක්මනින් හැමෝම like එකක් දාගෙන යන්න. තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අනිවාර්යයෙන්ම ඔයාලට next video එක බලා ගන්න පුළුවන්. ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අදට ගෙනියන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.